ඔයාලව සාදරයෙන් පිළිගන්න සුබ දවසක් කියලා Division YouTube channel එකත් එක්ක කරන අලුත් වීඩියෝ එකක්. eBay එකේ තියෙන feedback වල තියෙන වැදගත්කම. අපිට feedback ගන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා. buying කරලා කියන item buy කරලත් පුළුවන් feedback ගන්න. item sell කරලත් පුළුවන් feedback ගන්න buyers ලගෙන්. හරිද? එතකොට feedback වල තියෙන වැදගත්කම ගත්තාම ඒක අපේ selling වලට ගොඩක් බලපානවා. කියන්නේ බලපෑමක් තියෙන එකකින් කියන්නේ අපිට selling කරන්න අනිවාර්යයෙන්ම feedback ඕනි කියන එක නෙමෙයි කියන්නේ. දැන් ඔයා හිතන්න ඔයා item එකක් eBay එකෙන් buy කරන්න යනවා. eBay එකේ හරි වෙන platform එකේ හරි සාමාන්‍ය seller කෙනෙක්ගේ තියෙන බලනවනේ. එයා කොච්චර feedback තියෙනවද reviews කොහොමද කියලා අපිට බලනවනේ. අපි පොඩ උදාහරණයක් විදිහට බලමු. eBay එක item එකක් පොඩ search කරලා rings කියලා. බලමු item එකක් ගිහිල්ලා මේ top seller කෙනෙක් China වල. එයාගේ පොඩ බලමු. එයාගේ 95.8ක් තියෙනවා positive feedback. ගිහිල්ලා බලමු පොඩ profile එකට අපි කොහොමද කියලා. මෙතන තියෙනවා 95.8 positive feedback. feedback ආකාර තුනක් තියෙනවා. ඔයාලට කතා කරනවා positive feedback, neutral feedback, negative feedback. මෙතන තියෙනවා positive feedback තියෙනවා එයාගේ 19825ක්, neutral 885ක්, 685ක්, negative 677ක්. ඔය තියෙන ඔක්කොම positive feedback. Very pretty ring, came quickly, she was great company, pretty ring, writing quickly, great place to buy, nice, nice jewelry. ඒ තියෙනවා එයාගේ positive feedback. හරිද? ඊට පස්සේ එයාගේ තියෙනවා negative feedback. මොනවද මේ positive feedback, neutral feedback, negative feedback? positive කියන්නේ සතුටුදායක ප්‍රතිචාර, neutral කියන්නේ සතුටුදායකත් නෑ අසතුටුදායකත් නෑ, මැද මට්ටමේ වගේ. negative කියන්නේ අසතුටුදායක. එතකොට එයාගේ ප්‍රතිචාර විදිහට තමයි වැටෙන්නේ. එතකොට අපේ account එකකට negative feedback කියන දේවල් අඩුවෙන්ම කියන්නේ සමහර ලාවට අපේ account වලට negative feedback වැටෙන්න පුළුවන්. ඒක අපේ account එකට අපේ selling වලට ටිකක් බාලපෑමක් ඇති කරනවා. මොකද සාමාන්‍යව හිතන්න item එකක් ඔතන buy කරන්න ගියත් eBay එකේ ඔයා සාමාන්‍ය negative feedback එකක් විදිහට හැදලා තියෙනවා. ඒ item එක damage වෙච්ච item එකක් තමයි ඔයාලට වෙලා තියෙන්නේ. හරිද? නැත්තම් කියනවා item එකේ වෙලා නැහැ. ඒ වගේ තියෙන කෙනෙක්ගෙන් සාමාන්‍ය item buy කරන්නේ නැහනේ. හරිද? ඔයා වුණත් සාමාන්‍යයෙන් positive feedback තියෙන වැඩිපුරම තියෙන කෙනෙක්ගෙන් තමයි item එකක් buy කරන්නේ. අර විශ්වාසය කියන දේ ගැන ලොකු බලපෑමක් ඇති කරන මේ feedback කියන જાතිය. එතකොට පොඩ්ඩක් බලමු. ගිහිල්ලා මේ සෙල ස්ටාර්ස් එහෙමත් තියෙනවා. එතකොට මේ සෙල්ලට ඔපරේට් සෙල් එකනේ චයිනා වල. මේක ඇවිල්ලා වේරියේෂන් අයිටම් එකක් විදිහට දාලා තියෙන්නේ. අනිත් එක තමයි ෆීඩ්බැක් කියන දේ. අපි සාමාන්‍යයෙන් ඔයා හිතන්න ඔයාගේ අයිටම් එකකට ඔයාගේ අයිටම් එකක් මොකක් හරි සෙල් කරලා ඔයාට ඒකට සාමාන්‍ය අයිටම් එක පරක් වෙලා ෂිප් කරලා හරි ෂිප් කරපු අයිටම් එක පාය ඩිලි වෙලා තියෙන ඩැමේජ් වෙලා හරි නම් ඔයාට නෙගටිව් ෆීඩ්බැක් එකක් වැටෙනවා. හරිද? ඊට පස්සේ දැන් සාමාන්‍යයෙන් ඊට කලින් ඔයාලා සාමාන්‍ය අයිටම් එකක් buy කරාම ඒක purchase history වලින් save වෙන්නේ. ඔයාලා ඒක දන්නවා. නෙගටිව් ෆීඩ්බැක් එකක් වෙන්නාම ඔයාලා හිතන්න කොහොමද අපි ඒක දැන් සාමාන්‍යයෙන් අපේ selling වලට බලපෑමක් ඇති කරනවා. නෙගටිව් ෆීඩ්බැක් තියෙන කට්ටියගේ සාමාන්‍ය item buy sell වෙනවා. sell වෙන්නේ නැහැ කියලා නෙමෙයි කියන්නේ. ඒක සාමාන්‍ය අපිටත් පොඩ්ඩක් නිකන් අවුල් වගේනේ. ඒතර ඒක අපිට අයින් remove කරගන්න පුළුවන්. ඉතින් buy එකකින් සාමාන්‍ය request එකක් දාන්න. මේ item එක sorry කියලා පොඩ්ඩක් එයාගේ excuse කරලා අපිට පුළුවන් ඉතින් item එක කරගන්න. මේ තියෙන්නේ item එක තමයි 95.8 positive feedback එකයි තියෙන්නේ. 644 item sold ලා තියෙනවා. හිතන්න පොඩ්ඩක් සුපිරි සෙල් එකක් තමයි ඉතින් eBay කියලා. ඔයගේ ස්ටෝර් එකට ගිහින් බලමු කොහොමද කියලා. ඊට පස්සේ ඊට පස්සේ යගේ see all feedback කියලා බලමු. ගන්න යාගේ තියෙන්නේ ඒ තමයි ඉතින්
ඔක්කොම තියෙන්නේ පොසිටිව් ෆීඩ්බැක් විදිහට තමයි වැල්ලා තියෙන්නේ ගිය මාසේ. තමයි මේ ෆීඩ්බැක් ටික ඔක්කොම ඇවිල්ලා ඇවිල්ලා තියෙන්නේ. උඩ තියෙන ෆීඩ්බැක් ටික ඔක්කොම අන්න තියෙන එකක් නෙගටිව් ෆීඩ්බැක් trash looks like a toy ring. එයා ෂිප් කරපු අයිටම් එක නිකන් සෙල්ලම් බඩුවක් වගේ කියලා තමයි කියන්නේ. ඊට පස්සේ පේජ් 7ක් විතර තියෙනවා. ඒ දෙවෙනි පේජ් එකටත් තියන්න බලමු. තන එයාගේ නෙගටිව් ෆීඩ්බැක් වලත් කියන්න බලමු. 677ක් තියෙනවා නෙගටිව් ෆීඩ්බැක්. කොහොමද කියලා තියෙනවා item has not arrived item එක ඇවිල්ලා නැහැ. ඊට පස්සේ තියෙනවා arrived broken unfortunately අවසානවට item එක damage වෙලා I never received this item එක ලැබිලා නැහැ. no comments ප්‍රතිචාරයක් නැහැ. ඒ වගේ දේවල් විදිහට තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් පොසිටිව් ෆීඩ්බැක් දෙන ඇති ඉන්නවා. eBay එකේ නෙගටිව් ෆීඩ්බැක් දෙන ඇති ඉන්නවා. නියුට්‍රල් තියෙනවා. ඉතින් ෆීඩ්බැක් item එක ලැබිලා නැහැ. item has not arrived. ඊට පස්සේ තියෙනවා one snap it was hello you send me wrong design. ඒ කියන්නේ එයා ඉල්ලපු ඩිසයින් එක නෙමෙයි යාට යවලා තියෙන්නේ. බයට ඒ විදිහට කියනවා. චයිනාවල සෙල කෙනෙක් ඔයාලගේ පොසිටිව් ෆීඩ්බැක් තියෙනවා 19828ක් විදිහට තමයි තියෙන්නේ. හොඳට සේල්ස් තියෙන කෙනෙක් සෙල කෙනෙක් ෆීඩ්බැක් ප්‍රොෆයිල් එකේ ඊට පස්සේ පොසිටිව් ෆීඩ්බැක් ඊට පස්සේ නියුට්‍රල් නෙගටිව් ඔය දේවල් තමයි ඊට පස්සේ ආකාර තුනයි සමරයක් විදිහට ගත්තා. ඊට පස්සේ ඒ ටික හරි අනිත් එක තමයි මේ ෆීඩ්බැක් කියන જાති සාමාන්‍යයෙන් අපේ අනිත් එක තමයි මේ ෆීඩ්බැක් කියන જાතියේ සාමාන්‍යයෙන් අපි අර සේල්ස් වැඩි වෙනත් බලපානවා කියලා මම ඔයාලට කිව්වා. එහෙම වෙන්නේ කොහොමද? දැන් අපි සාමාන්‍යයෙන් eBay එකෙන් item එකක් buy කරත් සාමාන්‍යයෙන් ෆීඩ්බැක් කවුන්ට් එක පොඩ්ඩක් බලනවා. ඒ වගේ තමයි අනිත් බයස්ලත් මේ තියෙන යාගේ නියුට්‍රල් ෆීඩ්බැක් ටික. ඊට පස්සේ හෙල්ප් ඇන්ඩ් කන්ටැක්ට් වෙන්නේ නැහැ. ඊට පස්සේ යාගේ මේ තියෙන්නේ අපේ ප්‍රොෆයිල් එක. ඊට පස්සේ මේ දේවල් හරි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට කියන්න තියෙන්නේ අපි තව පොඩ්ඩක් බලමු. item එකට ගිහිල්ලා කොහොමද යාගේ ෆීඩ්බැක් කවුන්ට් එක උදාහරණයක් විදිහට එතන ගිහිල්ලා වෙන item එකක් තියෙන්නේ. එයාගේ 100 positive feedback තියෙන්නේ. 2.9 items ඔල්ලා තියෙනවා. ස්ටෝර් එකට පොඩ්ඩක් ගිහින් බලමු අපි යාගේ. කොහොමද කියලා උදාහරණයක් විදිහට. යාගේ තියෙනවා positive feedback. ඔය තියෙන්නේ positive feedback මයි 31ක් තියෙන negative feedback උත් නැහැ neutral feedback උත් නැහැ. හොඳට වැඩ කරගෙන යන සෙල කෙනෙක් තමයි. එතකොට බලන්න කොහොමද කියලා 100ක් තියෙන positive feedback. Fast shipping thank you for an easy. එයාගේ feedback වලට අපි ගිහින් එයාගෙත් බලමු පොඩ්ඩක් ගිහිල්ලා අපි ඉතින් එයා ගොඩක්ම සයිකල් තමයි සෙල් කරලා තියෙන්නේ eBay එකේ. සයිකල් තමයි සෙල් කරලා තියෙන්නේ US වල සෙල කෙනෙක්. ඕක තමයි තව උදාහරණයක් විදිහට අපි පෙන්වුවේ. එතකොට තොට ළමයි නව US වල සෙල කෙනෙක් තමයි පොඩ්ඩක් කන්ෆර්ම් කරන්න බැලුවේ. එතකොට ඕක තමයි ෆීඩ්බැක් වල තියෙන වැදගත්කම අපේ සේල්ස් වල වැදගත් වෙනවා. කිසි සාමාන්‍ය ඔයාලත් eBay එකේ සෙලින් පටන් දැන් අපි තව item එකක් බලමු links කියලා search කළා. ඒ කියන්නේ ඔයාලා item සාමාන්‍යයෙන් eBay එකේ සෙල් කරන්න කලින් feedback දෙක තුනක් තියෙන එක ඔයාලා selling වලට හොඳයි. ඒක ඒ කියන්නේ feedback ඕනෙම කියන එක නෙමෙයි. feedback ලබා ගන්න තියෙන එක අපේ අනිවාර්ය නෑ. නමුත් sale එක අපි සාමාන්‍ය item එක buy කරලා තව කලින් කියපු එක තමයි කියන්නේ item buy කරන්න ගියත් අපි සාමාන්‍ය බලනවානේ. ඒක අපේ අර item sell වෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි කරනවා feedback එකෙන් જાති කරනවා. keydex කියලා පොඩ්ඩක් search කරලා බලමු අපි. මෙතන තියෙනවා එක වර්ගවල keydex item කීපයක්. ඊට පස්සේ බලමු අපි ශ්‍රී ලංකාවල බලමු කොහොමද මේ item එකක් තියෙනවා. එයා keydex එකක් දාලා තියෙනවා. එයාගේ 92.3යි positive feedback තියෙනවා. ලංකාවේ සෙල කෙනෙක්. පොඩ්ඩක් බලමු ගිහිල්ලා. ඒතකොට bits 16ක් තියෙනවා item එකට. 92.3යි පොඩ්ඩක් ගිහින් බලමු 445 item solve කරලා තියෙනවා. ස්ටෝර් එකට පොඩ්ඩක් ගිහින් බලමු අපි කොහොමද කියලා. එයාගේ තියෙනවා එතකොට positive feedback 39යි neutral 3යි negative feedback 4යි. දැන් තියෙනවා no communication. හරියට දාන message වලට reply කරලා නැහැ. මං හිතන්නේ this order was cancelled. Next time please contact the buyer. Scammer, low quality product. බොරුකාරී කියලා තාල තියෙනවා. ලංකාවේ සෙල කෙනෙක්.
නමුත් එයාගේ තියෙනවා ලව් ඉට්. එයා හොඳට මේ එයාට හොඳ පොසිටිව් ෆීඩ්බැක් ටිකකුත් එලා තියෙනවා. නෙගටිව් ෆීඩ්බැක් හතරයි. Many times try to return by seller not winning. The seller cancelled the purchase without comment. කියන buyer එකෙන් අහන්න නැතුව item එක cancel කරලා තියෙනවා. ඒ විදිහට වෙట్లా තියෙනවා. feedback. ඒතලම වලට කියන්න තියෙන්නේ feedback වල වැදගත්කමක් තියෙනවා අත්මකුත් තියෙන්න ඕන කිය අනිවාර්ය නෑ. නමුත් ඒක අපේ බලපෑමක් ඇති කරන අපේ sales වලට item එකක් සාමාන්‍යයෙන් eBay එකේ buy කරන්න කලින් සාමාන්‍යයෙන් buyer කෙනෙක් වුණත් අපේ ඇවිල්ලා බලනවා. මෙයාගේ ස්ටෝර් එක පොඩ්ඩක් බලලා කොහොමද මෙයා කලින් ඉඳන් සෙලින් කරලා තියෙනවා හොඳට. එයා අපේ සැටිස් වගේ නම් අපෙන් item buy කරන්න පෙළඹෙනවා. ඒකින්ද ඔයාලට කියන්නේ item සාමාන්‍යයෙන් ඔයාලා සෙලින් පටන් ගන්න කලින් eBay එකේ item දෙක තුනක් buy කරලා feedback දෙක තුනක් හදලා තියාගන්න. ඒක ඔයාලගේ sales වලට බලපෑමක් ඇති කරනවා. sales හදාගන්න. අද ඔයාලත් එක්ක කතා කරේ feedback ගැන. ඔයාලා දෙයක් අද ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා feedback ගැන. වැදගත්කම් වගේ දේවල් ඔයාලා කියන්න තියෙන්නේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එක කමෙන්ට් එකක් දාලා ෂෙයා කරන්න තව කෙනෙක්ට දැනුම ලබා ගන්න දැනුම ගැන ඔයාලා මේ දේවල් ඉගෙන ගත්ත කියලා තව කෙනෙක්ට ෂෙයා කළා කියලා වැඩි වෙන්නේ නැහැ. අලුත් වීඩියෝ එක අපි හමු වෙමු. හැමෝටම සුබ දවසක්.